Hi, welcome to my YouTube channel Himadi Science. ඔන්න ඉතින් අද අරගෙන ආවා සූ part 2 වීඩියෝ එක. අපි යමු වීඩියෝ එකට. ඉන්නේ පැස්බරා යාළුවෝ ටික. ඔයාලත් බලන්නකෝ ඔයාලගේ මේ ලස්සන වැඩ ටික කොහොමද කියලා. අපි දකින්නේ කොයි කවුරුත් දන්න ගිරා විශේෂයක්. ඒ තමයි නිල් මාල ගිරා විශේෂය. අධික රස්නේ නිසා මේ හැම කුරුළු විශේෂයක්ම ගොඩාක් ඈතට වෙන්න ඉන්නේ. ඔයාලා හොඳින් බැලුවොත් ඔයාලට දකින්න ලැබෙයි ඒ දේ. ඊළඟට ඔයා දකින්නේ අලු මාල ගිරවා. මෙයත් කුරුළු විශේෂයක්. ඉන්පසුව සිටින්නේ කුකුල් විශේෂයක්. උගේ නම බැන්ටම් කුකුල් වර්ගය. ඉන්නේ අපි අඳුරන කට්ටියක්. ඒ තමයි රිලා විශේෂය. ඉතින් යාලා ගස්වල කොළ වලින් කොළ අතු වලින් සෙල්ලම් කර ඉන්නවා. ඔයාලත් බලන්නකෝ. ඇත්තටම යාළුවනේ කලින් සූ එකේ හිටපු සත්තු ප්‍රමාණයට වඩා දැන් සූ එකේ සිටින සත්තු ප්‍රමාණය ගොඩාක් අඩුයි. ඊළඟට ඉන්නේ නිල් කහ මැකෝ කියන කුරුළු විශේෂය. ඉතින් මෙයාලගේ කූඩු නම් ප්‍රමාණයෙන් විශාලයි. නමුත් ඉතින් පියාඹන්න ලොකු වපසරියක් මෙයාලට නැහැ. මේ කුරුළු විශේෂය හරිම ලස්සනයි. වයි වර්ණ කහ වර්ණයත් කොළ වර්ණයත් නිල් වර්ණයන්ගෙන් සංකලනයෙන් යුක්ත වූ කුරුළු විශේෂයක් තමයි මෙයාලා. ඒකේ අවසාන වශයෙන් මුවන් සහ ගොනුන් තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. මේ තමයි සුසම්පූර්ණ වීඩියෝ එක. මම අලුත් වීඩියෝ එකකින් එන්නම්. බයි බයි. හිමාඩි සයන්ස්.